සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක ඇතුළත් ඉන්න හැමෝම. අදත් ගෙනාවේ Daraz එකේම product එකක්. මේක Daraz එකේ මේට දවස් 2-3කට කලින් දාපු mystery box එකක්. මේක විශේෂත්වය වෙන්නේ මේක පොඩ්ඩක් ගාණ ගොඩක් අඩුයි රුපියල් 72ක් වගේ වෙන්නේ. තියෙන්නේ මොනවද කියලා දන්නේ නැහැ අපි. delivery charge එකක් add කරනවා. ඒකටත් එයාලා පොඩි ප්‍රොමෝෂන් එකක් ඔය දාලා තිබ්බ ගාණක් අඩු කරලා මට delivery charge එක 281ක් තිබ්බේ. ඒක උනේ අවසානයේ එයාලා ප්‍රොමෝ පැක් එකත් එක්ක රුපියල් 99 delivery charge එකක්. ඒ වගේම mystery box එක රුපියල් 72ක්. එතකොට සම්පූර්ණ මුදල රුපියල් 171ක් තමයි උනේ. මේ වලට පේන්න තියෙන්නේ ඒ ගෙන්නපු product දෙක. ඉතින් අපි වැඩි කතාවක් නැතුව මේ දෙක unbox කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඒ වගේම අපි වියදම් කරපු රුපියල් 72යි මේකේ delivery charge එකයි cost එකත් එක්ක ඇරියාම ඊට වඩා වටිනවද කියලා බලමු. ඉතින් මම මේ පාර mystery box දෙකක්ම order කරා මොනවද තියෙන්නේ කියලා බලන්න. මොකද එකම જાතියක්ද හැමෝටම හම්බෙන්නේ නැත්නම් වෙන වෙන විශේෂ දෙකක්ද කියලා. අතන මේකේ නම් product එකේ වර්ග දෙකක් තියෙන්නේ. මේක ඇත්තටම සුවඳයි මම හිතා ගන්න බෑ හරියටම මේකේ නම් කැට වර්ගයක් මොනවද තියෙන්නේ සබන් දන්නේ නැහැ. මේකේ තියෙන එක පොඩ්ඩක් වෙනස් නිකන් මේ කාඩ් වගේක් වගේ තියෙන. බලමු අපි මොනවද තියෙන්නේ කියලා මේ දෙකේ. මමලින්ම මේක unbox කරලා බලන්න මොනවද තියෙන්නේ කියලා. හිතුවාරි මේකේ තියෙන්නේ සබන් කැට. මම මේක පොඩ්ඩක් ඈතින් තියාගන්නම්. මේකේ තියෙන්නේ පෙයාස් බේබි සබන් කැට දෙකයි ලයිට් බෝයි සබන් කැටයකුයි. හැබැයි මෙහෙම එකක් තියෙනවා මෙතන අපිට mystery box එකට ගිහිල්ලා තියෙන්නේ රුපියල් 72යි. මේක ලයිෆ් බෝයි කැටෙන්න ගහලා තියෙනවා රුපියල් 95ක් කියලා. එතකොට මගේ delivery charge එකත් එක්ක මේ හම්බෙලා තියෙන දේවල් වල ගාණක් බැලුවාම මට පාඩුවක් වෙලා නැහැ. අපි ඒක දැන්ට පැත්තකින් තියාගමු. අනිත් එකේ මොනවද තියෙන්නේ කියලා බලමු. තියෙන්නේ එයා ෆ්‍රෙෂ්නර් පැකට්ස් 3ක්. මේක තුනේ අරගානම තමයි පැකේජ් එකට රුපියල් 72යි. ඩෙලිවරි charges එක 171යි. මේකේ ගාන දාලා තියෙනවා රුපියල් 170ක් කියලා මේක පැකට් එක ගාන. එතකොට බලුවාම මේ තුනත් එක්ක වියදම් කරපු ගානට පාඩුවක් නැහැ. ඔන්න ඔක තමයි Daraz එකේ mystery box කතාව. ඔයාලා try කරලා බලන්න. ඔයාලට සාමාන්‍යයෙන් වියදම් කරන ගානට වටින භාණ්ඩයක් හම්බෙන්න පුළුවන්. මේක තව එකක් කියන්න ඕනේ. ඔයාලා කොළඹ ඇතුළත වගේ ගෙන්නනවා නම් ඔයාලට delivery charge එක ගොඩක් අඩු වෙන්න පුළුවන්. එතකොට ඔයාලට මීට වඩා ලාභයක් තියෙන්න පුළුවන්. දැන් මට delivery charge එක 99ක් ඇඩ් වුණ හින්දා තමයි 171ක් උනේ. ඔයාලා try කරලා බලන්න. සමහරට වටින product එකක් හම්බෙන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනට හම්බෙමු. channel එක subscribe කරන්න. වීඩියෝ හොඳ නම් like එකකුත් දාන්න යන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයි හම්බෙමු. ජය වේවා.